Hello everyone, welcome to my channel. ඔයා ඉංග්‍රීසියෙන් වාක්‍යයක් නිර්මාණය කරනකොට මෙන්න මේ වාගේ වාක්‍යාංශ ඉතාම වැදගත් වෙනවා. මේ පාඩමින් ඔයාට කියලා දෙන්නේ ඉතාම ප්‍රයෝජනවත් වාක්‍යාංශ 7ක් පිළිබඳව. ඉතින් තාමත් ඔයා මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලාම වැඩේ පටන් ගමු. ඉදිරියට එන මෝසම් වැසිත් සමග අපි මෙතනදී පාවිච්චි කරන්නේ with කියන preposition එකයි ඊළඟට the upcoming කියලා තියෙනවා. නමුත් මේක උච්චාරණය කරන්න ඕනේ the upcoming කියලා. upcoming කියනකොට vowel sound එකකින් ආරම්භ වන වචනයක් නිසා the කියන වචනය the කියලායි උච්චාරණය කරන්න ඕනේ. මෝසම් වැසි වලට කියනවා monsoon rains කියලා. with the upcoming monsoon rains. With the upcoming monsoon rains. ඉදිරියට එන මෝසම් වැසිත් සමග. Number 2. ඉදිරියට එන මෝසම් සුළං සමග. With the upcoming monsoon winds. With the upcoming monsoon winds. ඉදිරියට එන උත්සව සමයත් සමග. ඉදිරියට එන උත්සව කාලයත් එක්ක. මෙන්න මෙතනදී උත්සව කාලයට අපි කියනවා festive season. ඒ වගේම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් festival season කියලා. With the upcoming festive season. ඉදිරියට එන ඉස්සරහට එන්න තියෙන උත්සව සමයත් එක්ක. With the upcoming festive season. ඉදිරියට එන පාසල් නිවාඩු කාලයත් සමග. With the upcoming school vacation. With the upcoming school vacation. ඉදිරියට එන වැසි සමයත් සමග. With the upcoming rainy season. With the upcoming rainy season. ඉදිරියට එන අත්වැනු නෙලන කාලයත් සමග. අත්වැනු නෙලනවා අත්වැන්නට කියනවා අපි harvest කියලා. අන්න ඒ පදය අරගෙනයි අපි මේක නිර්මාණය කරන්නේ harvesting season කියලා. With the upcoming harvesting season. ඉදිරියට එන අත්වැනු නෙලන කාලයත් සමග. With the upcoming harvesting season. ඉදිරියට එන මැතිවරණයත් සමග. With the upcoming election. With the upcoming election. මෙන්න මේ විදිහට ඔයා මේක ඉගෙනගෙන ඔයාගම කියලා වාක්‍යාංශ නිර්මාණය කරගන්නට අවශ්‍ය වෙනවා. අවශ්‍ය මොහොතදී පාවිච්චි කරන්න ඕන වෙන නිසා. මෙන්න මේ විදිහට ඔයාට ඉංග්‍රීසි වචන ඉගෙන ගන්න පුළුවන්, වාක්‍යාංශ ඉගෙන ගන්න පුළුවන්, ඉංග්‍රීසියෙන් කතා කරන හැටි ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි ව්‍යාකරණ, වාක්‍ය රට ඇතුළු සියල්ලම එකම channel එකෙන් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. ඔයා මාත් එක්ක දිගටම රැඳිලා හිටියොත්. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න.